පසුගිය දින කිහිපේ පුරාම මියගිය කැස්බෑවන්ගේ මලසිරුරු වැල්ලවත්ත සිට ගාලුමෝදර දක්වා වෙරළාශ්‍රිත ප්‍රදේශවලට ගොඩගසා තිබුණා. එලෙස එකවර කැස්බෑවුන් විශාල ප්‍රමාණයක් මිය යාම සම්බන්ධයෙන් විද්‍යාත්මක පරීක්ෂණයක් සිදු කළ යුතු බවයි පරිසරවේදීන් සහ විද්‍යාඥයින් සඳහන් කර සිටියේ. මුහුදු අභ්‍යන්තරයේ සිදු වූ යම් පිපිරීමක් මෙලෙස කැස්බෑවුන් මිය යන්නට හේතු වනට ඇති බවයි පරිසරවේදීන් සැකපල කරන්නේ. මේ අතර ඊයේ පස්වරුවේ කළුතර වස්කඩුව වෙරළ තීරයට තවත් කැස්බෑ මලසිරුරක් සහ අඩි 20කට ආසන්න දිගින් මියගිය තල්මසෙකුගේ සිරුරක් ගොඩගසා තිබුණා. ප්‍රදේශවාසීන්ගේ දැනුවත් කිරීමෙන් අනතුරුව වනජීවි නිලධාරීන් පැමිණ එම සත්වයින්ගේ සිරුරු කොටස් පරීක්ෂණ සඳහා රැගෙන ගොස් තිබෙනවා. මියගිය කැස්බෑවුන්ගේ මරණ පරීක්ෂණ වාර්තාව අද දිනේදී ලබා දීමට නියමිත බවයි වාර්තා වන්නේ. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.